ගොවි සමිතියේ සභාපති ලේකම් ඈ බලපන් උන් දෙන්නයි ගමට වැඩකුත් නෑ. සමිතියකට වැඩකුත් නෑ. උඹ දන්නවනේ ඒක. ඉතින් ආයේ මං වගේ දැනුම් තේරුම් තියෙන පුද්ගලයෙක් මොකෝ ඕගොල්ලෝ දන්නේ මං දන්නවා සීන් එක. මොකද? මං දන්නවා සීන් එක. මේ උන්ට කරන්න ඕන හොඳ වැඩක්. මොනවද? මම දැන් කඩේ ඇතුළට ගිහිල්ලා මුදලාලිව කයියට අල්ලගෙන ඕකුන් දෙන්නගේ පැටි කිරිය දිගාරනවා ඕකුන් දෙන්නට ඇහෙන්නත් එක්කම. දැන් අපි මං දෙන්න සපෝට් එක. ඔව් මම දෙන්න සපෝට් එක. උඹට පුළුවන්ද? මට පුළුවන්. මේ අහපන්. දැන් බැරි වෙලාවත් මම ගොවි සමිතියේ සභාපති වුණොත් මම කරන් ඉන්න වැඩ ටික ගැන ඇතුළට ගිහලා කියනවා. උඹට තියෙන්නේ ඒ කියන හැම එකටම එහෙම වැඩක් කරනවා නම් ඉතින් කරන් ඉන්නේ දාබරේ අයියා තමයි කියලා මට සපෝට් එකක් දීපන්. අයියෝ දැන් නෑ මට හරියට වැඩේ තේරෙන්නේ. කලිනුත් ඔය විදිහට කිව්වනම් මම වැඩේ කොල්ලා දෙනවා ඉස්සරටම. හැබැයි මේ පාර තෝ වැඩේ ඇනුවොත් නෑ නෑ බලාගනින්. පා වරෙන් බූරුවා. මුදලාලි බැරි වෙලාවත් ගොවි සමිතියේ සභාපති මම වුණොත් වැව හාරලා ගමේ මිනිස්සුන්ට කුඹුරු වලට කලට වේලාවට වතුර ටිකක් දීලා මුළු යායම අස්වද්දලා තමයි මම පස්ස බලන්නේ. එහෙම වැඩක් කරනවා නම් කරන් ඉන්නේ දාබරේ අයියා තමයි. ඒ විතරක් නෙමෙයි මුදලාලි. සමිතියේ මුදල් විගණනය කරලා ඈ කළමනාකරණය කරලා විනිවිද භාවයකින් කටයුතු කරනවා. එහෙම වැඩක් කරනවා නම් කරන් ඉන්නේ දාබරේ අයියා තමයි. ගොවි සමිතියේ වැඩ විතරක් නෙමෙයි. මේ ගමේ වෙන වංචා දූෂණ ඒ සියලුම දේවල් මං නැති කරනවා. එහෙම වැඩක් කරනවා නම් කරන් ඉන්නේ දාබරේ අයියා තමයි. දැන් බලන්න මුදලාලි මේ ගමෙත් කුඩු බෝ වෙලා ඈ මම මේ සියලුම දේවල් නැති කරනවා. මේ කවුරු හරි එකෙක් ගමට කුඩු බෙදනවා. එහෙම වැඩක් කරනවා නම් කරන් ඉන්නේ දාබරේ අයියා තමයි. ඈ? අනික මුදලාලි රෑකට බඩදරු අම්මා කෙනෙක් ලෙඩෙක් ඉස්පිරිතාලෙට ගෙනියන්න වාහනයක් තියනවද කියන්නකෝ. වාහන තියෙන මිනිස්සුත් වාහන දෙන්නේ නෑ. ඒ හින්දා මම ගන්නවා සමිති සල්ලි වලින් ත්‍රිවිල් කට්ටු. ආ ඒ කියන්නේ එහෙම වැඩක් කරනවා නම් කරන් ඉන්නේ දාබරේ අයියා තමයි. ඒකනේ. දැන් වැඩි ඕනේ නෑ මුදලාලි. දැන් මේ දවස්වල සභාපති මහත්තයාගේ නෝනා ඉන්නෙත් බඩින්නේ. ඈ එහෙම වැඩක් කරනවා නම් කරන් ඉන්නේ දාබරේ අයියා තමයි. ඔව්. ඈ? මොකද යකෝ කිව්වේ? ඔයාට පුළුවන් දැන් එච්චර හරියක් කරන්න. එහෙම වැඩක් කරනවා නම් කරන් ඉන්නේ අපේ රත්තරන් දාබරේ අයියා තමයි. ඉතින් අම්මට මූ බලන්න සභාපතිතුමා මූ කිව්ව බලු කතාව. මොකද යකෝ කිව්වේ? ආයෙත් හරිය. ඔබ දැනගනින් මේ සමිතියේ සභාපති ලේකම් අපි දෙන්න තමයි හරි. ඒක එදත් එහෙමයි අදත් එහෙමයි. අන්න ඒක මතක තියාගන්න. සභාපතිතුමා මං මුන් දෙන්නට ගැහුවේ නැත්තේ මං ගැහුවට පස්සේ එකෙක් දෙන්නෙක් මැරෙයි කියලා තියෙන බයට විතරයි. අයියෝ මගේ කෝප්පේ. උඹලා මහා මෝඩයන් තරිඳු. කෝප්පේ දීපන්.